හරි මේ ලෙසන් එකේ මේ කතා කරන්නේ සිම්පල් ප්‍රසන්ට් එහෙම නැත්නම් සරල වර්තමාන කාලය අර ග්‍රැමර් ටෙන්ස් එකේ මුල මේක අමු ලයින් එක ගන්න තියෙන්නේ ප්‍රසන්ට් සිම්පල් එක සරල වර්තමාන කාලය මේ සරල වර්තමාන කාලය කියපුවාම මේක ඇති දෙයක් නෑ මම නම් කියන්නේ මේ සිම්පල් ප්‍රසන්ට් එක ඇති දෙයක් නෑ nothing කියන්නේ 0 වගේ හරි සිම්පල් ප්‍රසන්ට් එක. ඒ කියලා කියන්නේ මේකේ මේ සාමාන්‍ය සිදුවීම් ටික වෙන්නේ. සාමාන්‍ය සිදුවීම් ටික තමයි වෙන්නේ මේ. natural happenings ටික වෙන්නේ. සාමාන්‍ය සිදුවීම්. හරි සිම්පල් ප්‍රසන්ට් එකේ වෙන්නේ සාමාන්‍ය සිදුවීම් ටික. ඒ කියලා කියන්නේ මේ it is not a magic. ඒක මැජික් එකක් නෙමෙයි නේ. අමුතු දෙයක්ුත් නෙමෙයි. මුදු දෙයක් නෑ there is no strange thing එකක් නෑ ඒ කියන්නේ මෙන්න මේවයි හරිද මෙන්න මේවයි simple present tense එක මේවා තමයි අර usage එක එන්නේ භාවිතයට එන්නේ ඉස්කෝලේ ළමයි ගත්තාම ඉස්කෝලේ යනවා නේ school children go to the school ඒක simple present tense එකක් ඒකයි කිව්වේ ඒක මැජික් එකක් නෙමෙයි ඉස්කෝලේ යනවා කියන එක මැජික් අම්මෝ බුදු අම්මෝ කියලා බලන් හිටියොත් ඒක මැජික් කියලා වෙන්නේ එතකොට ඒක මැජික් එකක් නෙමෙයි. ඉස්කෝලේ යනවා කියන එකනේ. එතකොට ඔෆිස් යන අය යනවා අම්මලා තාත්තලා යනවා ඔෆිස් යන අය ඔෆිස් යනවා. නේද? father goes to office නේ. weekdays වල ඔෆිස් යනවානේ. එතකොට ඒක මැජික් එකක් නෙමෙයි. දැන් එහෙම බලානිද්දි අම්මෝ අරගේ තාත්තා ඔෆිස් යනවා කියලා ඒක මැජික් එකක් වගේ නම් ඒක වෙන්නේ නැහැ. ප්‍රසන්ට් එකක් නෙමෙයි සිම්පල් ප්‍රසන්ට් නෙමෙයි සාමාන්‍ය සිදුවීමක් නෙමෙයි ඒක. එතකොට මේ සාමාන්‍ය සිදුවීම තමයි මේ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස්. මැජික් එකක් නෝ. සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් එකේ ඇති ලබ්බක් නැහැ. සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් එක සමානයි ලබ්බ තමයි නේ. අර එකිනෙක ලබ්බ කියලා මේ ඉරෙත් ගියේ ඒ වගේ. ප්‍රසන්ට් ටෙන්ස් එකේ මුකුත් නැහැ. කියන්නේ තවත් එකක් තියෙනවා ඉර පායනවා. ඉර පායනවනේ ඒක ඉර පෑවුවේ නැත්තම් තමයි යවුල. දවස් දෙක තුනක්. ඒක තමයි මැජික් එක. සාමාන්‍ය සිදුවීමක් නේ. ගස් වැවෙනවා. ගස් වැවුනේ නැත්තම් තමයි අවුල. ගස් වැවෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. මැජික් කියන්නේ මේ කියලා කියන්නේ. ගස්වල මල් පිපෙනවා. මල් පිපෙන එක පිපෙනවා. ඒ සාමාන්‍ය දෙයක් අපිට මැජික් කියන්නේ මේ ඌ පිපිලා තියෙනවා. ඔන්න ඕවා. මැජික් නෝන සෑම දෙයක්ම වගේ. නේ? අමුතු දෙයක් නෝන හැම දෙයක්ම සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් එක. ඔක තමයි එච්චරම තියෙන දේ. ඒක හැදෙන්නේ මෙහෙම. සබ්ජෙක්ට් එකයි verb එකයි ගත්තාම සරල විදියට. සබ්ජෙක්ට් එකයි verb එකයි. මේවට දාන ඔබ්ජෙක්ට් එක. any other things අනිත් දේවල්. සබ්ජෙක්ට් එක ගත්තාම I we you they ඔය ටික නේ. මේවට එනවා අර plural subject කියලා. plural subject. බහුවචන කර්තෘ. මේ බහුවචන කර්තෘ නැයි තියන්නේ. මෙන්න මෙතන verb එක තියෙනවානේ. verb එක base verb එකක් නෙවෙයි. plural verb එකක්. පවතින එක නම්. stem එක නම් මේක. මේ පවතින එක. base verb එක මූලික ක්‍රියාපදය මේක. මූලික ක්‍රියාපදය හැමනිතරම තියෙන්නේ මොකෙන්ද? plural formation එකෙන් තියෙන්නේ. එතකොට මේ plural නම් ඒකට අදාළ වෙන්නේ මෙන්න මේ plural subject. තමයි අදාළ වෙන්නේ. එතකොට තව කොටසක් තියෙනවා singular subject කියලා. නේ? singular subject. මොනවා singular subject? he she it ඕවට. එතකොට මේ තමයි singular subject. එතකොට verb එක මේ plural මූලික ක්‍රියාපදෙන් තියන්න බෑ. එහෙනම් මේක ඒක වචන නම් verb එකත් ඒක වචන කරගන්න ඕනේ. එතකොට ඒක වචන verb එකක් තියෙනවා. අර sound එක පිට වෙන්නේ s කියලා. s කියලා. goes වෙනවා. අන්න ඒ වගේ. තේරුණාද? දැන් මේකට theory හතරක් තියෙනවා. මේ ක්‍රම හතරක් තියෙනවා. මේක මම වීඩියෝ එකකින් දාලා තියෙනවා. බලන්න. එතකොට මේ ඒක වෙන්නේ මෙහෙමයි. verb එක කොටස් දෙකයි, plural එකයි, singular එකයි. plural එකට plural subject, singular එකට singular subject. ඔන්නමයි. ওই දෙක තමයි හැදෙන්නේ.
මෙතන එන්නේ. singular නම් singular subject, plural නම් plural subject. plural කියලා කියන්නේ මූලික ක්‍රියාපදය. ඉංග්‍රීසි භාෂාවේ මූලික ක්‍රියාපදය හැම නිතරම තියෙන්නේ බහුවචන ස්වරූපේ. එතකොට බහුවචන ස්වරූපයේ තියෙන මූලික ක්‍රියාපදයක එක තියෙන මෙන්න මේ plural subject. I, we, you, they. අනිත් ඒවා දෙන්නේ ඒක වචන. he, she එක ඒක වචන. එක දෙකට බෙදලා තියෙනවා. එතකොට මේ එක වචන හදා ගන්න ඕනේ ක්‍රම හතරක් තියෙනවා. කෙරවලට සාමාන්‍යයෙන් මොකද එකතු කරන්නේ? verb එකේ s එකක් එකතු කරනවා. නැත්නම් es එකතු කරනවා. නැත්නම් ies එකතු කරනවා. කොහොම එන්නේ? කොහොම තමයි එන්නේ? මේක කරලා තියෙන්නේ. වීඩියෝ එකක් තියෙනවා. ලෙසන් එකක් වෙනම තියෙනවා. මේක තමයි මූලිකවම දැනගන්න ඕනේ. ඇති දෙයක් නෑ. එක්සැම්පල් ටිකක් මෙන්න මෙහෙමයි එන්නේ. මූලික වශයෙන්ම ෆෝම් වෙන්නේ SVO කියන සංකල්පනේ. VO නෑ SV තමයි. සබ්ජෙක්ට් එකයි verb එක. simple present tense ඉඳලා එක්සැම්පල් අපි ගමු මේ සාමාන්‍ය දේවල්. මැජික් නොවන දේවල්ම ගමු. හරි. children ළමයි. plural form verb go යනවා. මැජික් කියන්නේ ඉස්කෝලේ යනවා. මැජික් එකක් නෙමෙයි ඉස්කෝලේ යනවා. children go. කොහෙද? go to the school. every day. හැමදාම ඉස්කෝලේ යනවා. මේ go කියන එක එනවා. මූලික ක්‍රියාපද. එතකොට father තාත්තා goes වෙනවා. තියෙන්නේ. එතකොට මේක ඒක වචනයින්ද ඒක වචන. goes ඒ සවුන්ඩ් එක එනවා මේ es එකතු වෙනවා. to the office. office. ඔන්න. කොහොම තමයි එන්නේ? goes to the office. මැජික් කියන්නේ නෙමෙයි. තාත්තයි මේ ඔෆිස් කියේ නැත්තම් තමයි යවුද. ඔෆිස් යන්නේ එක්කන ඔෆිස් කියේ නැත්තම් තමයි මැජික් එක. මැජික් එකක් නොවන දේවල් හැම දෙයක්ම. කියන්නේ trees grow. ඔය ගස් වැවෙනවා. flowers bloom. ඔය මල් පිපෙනවා. නේ? ඒ මැජික් නොවන දේවල්. sun rises. ඔය ඉර පායනවා. birds කුරුල්ලෝ sing ගායනා කරන ඔන්නෝ දත් මදිනවා අපි දත් මදින්නේ නැත්තම් තමයි අවුල we brush teeth නේ ඔය ඔක්කොම සාමාන්‍ය සිද්ධ mother cooks අම්මා උයනවා හැමදාම උයනවා ඉුවේ නැත්තම් එදා තව ඒක තමයි මැජික් එක මැජික් නොවන සෑම දෙයක් simple present එතකොට භාවිතා කර when to use කියන දනාව භාවිතා කරන්න තියෙන මේ අදහස් ඉමේජිනේෂන් එක ගැන අපිට ඔළුවට එනවා මේකට එන්නේ present tense එක කියලා. මැජික් එකක් නොවන දෙයක්. It is not a magic. Then we can use simple present tense. Practically usage එක ඕක තමයි. නේ? simple present tense. ඒ කියලා කියන්නේ ඇති දෙයක් නෑ. මුද්දට මතක තියාගන්න. simple present බින්දා කියන ලබ්බ තමයි. ඇති දෙයක් නෑ. සාමාන්‍ය සිදුවීම් ටික. ඒක තව හැදෙන ටික ඊළඟ වීඩියෝ එකේ කරන්න. කොහොමද සෙන්ටෙන්ස් එකක් හැදෙන්නේ නැන්නේ. සාමාන්‍ය හැදෙන්නේ මෙහෙම තමයි. SV example I go මම යනවා. මේ verb එකේ මෙහා පැත්තට එන ටික හැදෙන්නේ. මේ පැත්තට එන ටික හදාගන්නේ. මෙන්න මේ verb එකට ගිහිල්ලා අහන්න ප්‍රශ්න දෙක. where කොහෙද යන්නේ? මේ to the school. when කීයටද යන්නේ? ඔය with whom කායකද යන්නේ? ඔය තව what මොකද්ද? දැන් මෙතන eat වගේ තිබ්බොත් මොනවද? කන්නේ මොනවද? තේරුණා? how කොහොමද යන්නේ? how කොහොමද යන්නේ ඉස්කෝලේ? by school, by van, by අන්න ඒ වගේ. by train, on foot everything. එන්නේ methods වලට. එතකොට මේක තමයි WH word වලකින් අහන්න ප්‍රශ්න ආවම මෙහාට එනවා. ඔබ්ජෙක්ට් එක ගන්න පුළුවන්.
ඒකේ තියෙනවානේ direct object and indirect object. ඒවා ඇත්තටම අදාළ නැහැ. කතා කරද්දි මේක තමයි එන්නේ. simple present tense කියන්නේ මොකද්ද? magic නොවන සෑම දෙයක්ම. it is not a magic සාමාන්‍ය දෙයක්. ගුරුවරු උගන්වනවනේ. teachers teach. උගන්වන magic එකක් නෙමෙයි. magic එකක් වුණොත් තමයි අවුල. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු හොරකම් කරනවා. ඒක magic එකක් නෙමෙයි. magic එකක් වෙන්නේ හොරකම් නොකරපු දවසට. එතකොට tense එකක් වෙනස් වෙයි. අලුත් tense එකක් එයි. parliamentarians නේ කියලා මොකක් හරි line එකක් ගහන්නත් පුළුවන්. එතකොට අන්න ඒක තමයි scene එක. නේ. හොරා කන පවුලක් තියෙනවනේ ඒ පවුල ඒකෙන් මිදිච්ච දවසට magic එකක්. එතකන් simple present tense. එතකන් simple present tense එක use කරලා ඒගොල්ලෝ අඳුන්වන්න ඕන දෙයක් කරන්න accent එක පුළුවන්. magic එකක් නොවන දෙයක් simple present tense එකට ගන්න. It is a, it is not a magic. There is nothing, anything is strange. 아무것도 දෙයක් නෑ. simple present tense equal ලබ්බ තමයි. ඔක තමයි simple present tense එක. ඊළඟ වීඩියෝ එකෙන් අනිත් ටික හැදෙන විදිහ අපි කතා කරමු. right. Okay.